ජපානයේ සංචාරය කරන අතරතුර අපට දකින්න ලැබුණ තවත් අපූර්ව දසුනක් තමයි මේ කොම්බිනි එක එහෙම නැත්නම් මිනි මාට් එක මේ CCTV එක උඩ හදලා තියෙන වැහිලි ඉන කූඩුවක්. හරිම අපූරුයි. පැටව් අපිට පේන විදිහට 4 දෙනෙක් පේනවා, ඊට වැඩිය ඉන්නවද දන්නෙත් නෑ. හරිම චමත්කාර දර්ශනයක් මේ. ඉතින් මට ඉබේම කැමරාව යොමු වුණා මේ දෙසට. හරිම ලස්සනයි. පාත මේ සාමාන්‍යයෙන් අපිට උඩ පැනලා අල්ලන්න පුළුවන් දුරින් තමයි මේ CCTV කැමරාව තියෙන්නේ. එතන උඩ තමයි මේ වැහිලි ඉන කුඩුව හදලා තියෙන්නේ. හරිම ලස්සනයි. හරිම අපූරුයි මේ. ඉතින් තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු..